डिसेंबर मासे पास कैपिटान डेविड मोहाउस के मगपेन्वीमेन डी ग्रेटिया नौकाव अटलांटिक सागरे हरहा अमेरिका वे न्यूयॉर्क वराय बला यात्रा कर मुनी तिबुने मेवन विट डी ग्रेटिया नौकाव तिबुने एसोरस नगरेट सतबुम हारसीय पमन दुरकिन अटलांटिक सागरे रल स्वभावे मेदिन यात्रा करन नौकावे कैपिटान मोहाउस हदसियम मुहुद मेद नवती तिबने तवत नौकाव देखगन्नट लबेनवा किसी हेलहोल मनगिन तोरव निश्चल तिबेन नवदुटु कैपिटान मोहाउस तरमक कलमीमकट पत्तेनवा तमन गमन गन्ना मार्गे तिबेन निसा नवट लन्वी सोदिसिकरन्न ओहु तीरणे करनवा ए अनुव डी ग्रेटिया नौकाव क्रमक्रमिन हदसिये हमुना अभिरास नौकाव वेतट लंगावेनवा पण तिबेन किसिवकुत नैति बवट पेनेन नौकावट अतुल्ली निरीक्षणे करन्न कैपिटान मोहाउस हा तवत नाविकयन कीप देनेक पिटत्वेनवा अद्भुत नौकावट गडून नाविकयन्ट पेनुने एय इतामत होंद तत्त्वये पवतिन नवक बवयि नमुत किसिवेक हो दकिन्नट सिटिये नैहे नवे कामर सियल्लम नाविकयन विसिन परीक्षा करनवा मास गणनावकट सैहेन आहार जलय नवे ऐति बव उन् दकिनवा मे नवे सिटि नाविकयन्गे पौद्गलिक बडु वगेम ऐनुम पवा कामर तुल दकिन्नट तियेनवा नमुत किसिवेक देखगन्नट लबेन्ने नैहे ए वगेम किसीम कलबलेक सलकुनक्को देखगन्नट लबेन्नेत् नैहे मे अद्भुत नवे बेरल वगे प्रवाहने क्रमेन तिबिल तियेनवा ए बेरल सियल्लत् किसिदु हानियकिन तोरव नवे पहल तट्टुवे तिबेनवा नाविकयन् दकिनवा मुहुदु कोल्लहरुवन्गे प्रहारय एसे नमतिनां स्वाभाविक ऊदरकुन लकुनु किसिवक् मे नवे देखगन्नट नैहे नाविकयन् कीप देनेक सिटि लकुनु तिबुनत् ओवुनट सिदु वू देय अभिरहसक् वुना ඔවුන් හිටිය හිටියම අතුරු දහන් වෙලා තිබුණා මෙහෙම දෙයක් වෙන්න පුළුවන්ද මොකක්ද මේ සිදුවීම හා බඳුන අභිරහස මේ සියල්ල දැනගන්න ඔයා මේ වීඩියෝවේ අවසානය වෙනකම් බලන්න එදාස් 872 වසරේ දෙසැම්බර් 5 වෙනි දින डी ग्रेटिया नम ब्रिटानी नौकाव अटलांटिक सागरे रलु कालुगुने नुतका गमन करमिन तिबुना मेहि नाविकयन्ट पुर्तगालयट सतुवुम दहसक पमन बटहिरिन पीटी एसोरस दूपत असलदी अतहर दमन लदेयै सलकिन वेनत अद्भुत नौकावक देखगन्नट लबेनवा कैपिटान डेविड मोहाउस विसिन मेम नौकाव मेरी सेलेस्ट नौकाव लेस हंदुनागनु लबन अतर ए डी ग्रेटिया नौकाव पिटत्वीमट दिन 8कट पेर न्यूयॉर्क नगरीन पिटत्व ऐते इताली जिनोआ नगरे वेतयामटाय नियमित काल सीमावट अणुव नाम मेरी सेलेस्ट नौकाव मे वन विट जिनोआ वेत लंगावी सिटियुतु बेविन किसियम आपदावक वियते सिता डी ग्रेटिया नौकाव तम गमन मग मेरी सेलेस्ट अट उपकार क्रियम संधा वेनस करनवा डी ग्रेटिया नवे नाविकयन मेरी सेलेस्ट नौकावट गोडवन अतर औंट दकगन्नट लबेन्ने සියලු දේවල් පිළිවෙලකට ඇති යාත්‍රා කිරීමට සුදුසු තත්ත්වයේ දින අවකාවක් ආහාර ගබඩා කාර්ය මණ්ඩලයේ ඇඳුම් පවා පිළිවෙලකට තිබියදී මෙහි මිනිසුන් නැති බවට ඇති සලකුණ වුණේ අතුරු දහන් වූ ජීවිතාරක්ෂක බෝට්ටුව පමණයි ඒ වගේම ක්‍රියා විරහිතව තිබූ ජලය ඉවත් කිරීමට යොදා ගන්නා පොම්පයක්ද නාවිකයන් විසින් සොයාගනු ලබනවා පොඳ තත්ත්වයේ නෞකාවක් හැර යාමට කැපිටාන් කෙනෙක් තීරණය කරනවාද इसे वर्णन तरह मेरी सेलस नौकावट सिद्धुने कुमार मेहि सिटी नाविकियन अतुलदाहनुने कुमार मेक लोक पहेलिका वक्तुना मेरी सेलस नौकावे हामुवीम वसर एकसे पनागट आसन काल्याक नविसिंदुन सागरे हा बेंदुन अभिरहसक आरंभे उना मेरी सेलस नवे इतिहास गेन कथा कलुदनम मे नौकावट इतरम यहापत अतीतयक तिबिलन है මුලින්ම ඇමසෝන් ලෙස නම් කර තිබුණ මෙම නෞකාවේ පළමු කැපිටන් හදිසියම මිය ගොස් තිබෙනවා. තවත් අවාසනාවන්ත සිදුවීම් ගණනාවකට පසුව එය මේරි සෙලස්ටියන නමින් නම් කරලා තිබුණා. ඉතින් 1872 නොවැම්බර් මාසේ 7 වෙනිදා නිව්යෝර්ක් වලින් පිටත් වුණ මේරි සෙලස් නැවේ කැපිටන් උනේ අධ්‍යක්ෂින් බහුල කැපිටන් කෙනෙක් වුණ බෙන්ජමින් බ්‍රිග්ස් මහතා. ඔහු සමග කාර්ය මණ්ඩලයේ නාවිකයන් 7 දෙනෙක් නැවේ සිටියා. මීට අමතර කැපිටාන් බ්‍රිග්ස් ගේ බිරිඳ සහ වසර දෙකක් පමණ වයසැති කුඩා දියණියත් මේ ගමනට එක් වී තිබෙනවා. මෙම වෙළඳ නෞකාවේ අරමුණ වී තිබුණේ මධ්‍ය සාර ප්‍රවාහනයයි.
මධ්‍යසාර නිෂ්පාදනයට අවශ්‍ය ඇල්කොහොල් අඩංගු බැරල් 1701ක්. ඒ වන විට මේරි සෙලස් නැවට පටවා තිබුණා. කොහොම වුණත් දෙසැම්බර් 5 වෙනි දින ඩී ග්‍රේටියා නැවේ කාර්ය මණ්ඩල විසින් සෝදිසි කරන විට මේරි සෙලස්ටි යටම තට්ටුවේ අඩි 3ක් පමණ උසට මුහුදු වතුර පිරී තිබිලා තියෙනවා. නමුත් ඒ මේරි සෙලස් නෞකාව දියත් කිරීම අවහිර කිරීමට තරම් ප්‍රමාණවත් ජල මට්ටමක් නෙවෙයි. ඇල්කොහොල් අඩංගු බැරල් 1701ද කිසිදු හානියකින් තොරව තිබෙන අතර මාස 6ක කාලයකට අවශ්‍ය තරම් ආහාර සහ ජල සැපයීමක්ද මෙහි තිබිලා තියෙනවා. මේරි සෙලස් නැවේ අවසාන ලොග් සටහන නොවැම්බර් 25 වෙනි දින සටහන් කර තිබෙන අතර එහිද විශේෂ කාරණයක් සඳහන් වෙන්නේ නැහැ. මේ අනුව යහපත් තත්ත්වයේ ඇති මේරි සෙලස් නෞකාව බී ග්‍රේටියාහි නාවිකයන් විසින් ජිබ්‍රෝල්ටා වෙත රැගෙන එනවා. බ්‍රිග්ස්වැනි පළපුරුදු කපිතාන්වරයෙකු හොඳින් තිබෙන නෞකාවක් අත්හැර යන්නේ ඇයි? ඔහුගේ නාවිකයන් ඔහුට විරුද්ධව කුමන්ත්‍රණයක් වියත් කරන ලබුවද මේරි සෙලස් නෞකාව මුහුදු කොල්ලකරුවන්ට යටත් වුණාද? එසේ නොමැතිනම් දෙවන්ත බූවල්ලෙකුගේ පහරකෑමකට ලක් වුණාද? නැත්නම් නොදන්නා භයානක මුහුදු රක්ෂෙක් විසින් මේ නාවිකයන් පැහැරගත්තාද? ඒ වගේම විද්‍යාත්මක පැහැදිලි කිරීමක් ලෙස මෙහි තිබූ ඇල්කොහොල් පිරුණු බැරල්වලින් නිකුත් වූ දුමක් නිසා ඇති වූ යම් පිපිරීමක් හේතුවෙන් යම් ව්‍යසනයක් ඇති වුණා යන තර්කයක් ඉදිරිපත් වෙලා තිබුණා. නමුත් මේ කිසිදු තර්කයක් ඔප්පු කිරීමට පැහැදිලි සාක්ෂි මේරි නැවතුලින් හමු වෙන්නේ නැහැ. මේ අතරතුරේ තවත් තර්කයක් මතුවෙනවා. ඒ තමයි මේරි සෙලස් නැවේ රක්ෂණ මුදල් ලබා ගැනීම අරමුණින් මේ ආකාරයේ යම් අපරාධමය සිදුවීමක් සිදු වුණාද කියලා. මොකද ඒ වන විට මේරි සෙලස් නැව ඇමරිකානු ඩොලර් 46,000කට රක්ෂණය කරලා තිබුණා. මතක තබා ගන්න මේ 1872 වසර. ඒ කාලේ ඩොලර් 46,000ක් කියන්නේ අද කාලේ අපේ රුපියල් වලින් නම් කෝටි 100 ගණනකටත් වැඩි වෙන්න පුළුවන්. නැවේ රැගෙන යමින් තිබුණ ඇල්කොහොල් බැරල් වල වටිනාකම මීට සමාන බවක් පිරිසක් කියනවා. මේ සිදුවීමත් එක්ක කියවන තවත් කතාවක් තමයි මේරි නෞකාවේ කපිතාන් වුණ බෙන්ජමින් බ්‍රිග්ස් සහ ඩී ග්‍රේටියා නෞකාවේ කපිතාන් වුණ ඩේවිඩ් මෝහවුස් මින් පෙර සිට හිතවතුන් ලෙස සිට ඇති බවත් අධික වටිනාකමකින් යුත් ඇල්කොහොල් බැරල් රැගෙන යන බව දැනගත් මෝහවුස් විසින් බෙන්ජමින් ඇතුළු නාවික පිරිස ඝාතනය කර බඩු පැහැරගන්න උත්සාහ කරන්නට ඇති බවත් කියනවා. අනිත් කරුණ වුණේ මේරි සෙලස් නැව ජිබ්‍රෝල්ටා වරායට රැගෙන පැමිණි පසු ඔවුන් විසින් නැවේ අයිතිය ඉල්ලා නඩු පැවරීමයි. එවකට පැවති සමුද්‍ර නීතිය අනුව මුහුදේ හුදකලාව පැවති නැවක් සොයාගතහොත් එහි සම්පූර්ණ අයිතිය නැව සොයාගත් කපිතාන්වරයාට පැවරෙනවා. ඒ නැව සතු සියලු බඩු භාණ්ඩත් සමගයි. මෙන්න මේ කරුණ නිසා මූල්‍යමය වාසිතකා මේරි සෙලස්ට් කාර්ය මණ්ඩලයම සම්පූර්ණයෙන්ම ඝාතනය කරන්නට ඇතැයි යන මතයත් එළියට ආවා. ඒ වගේම තවත් මතයක් වුණේ නැව සොයාගත් ප්‍රදේශයේ තිබුණු සුවිශේෂී තත්ත්වයක් මෙම අවාසනාවන්ත සිදුවීමට හේතු වෙන්නට ඇති බවයි. බර්මියුඩා ත්‍රිකෝණය ආශ්‍රිතව තිබෙනවා හා සමාන අතිශය රළු කාලගුණික තත්ත්වයක් නැව සොයාගත් ප්‍රදේශයේ තිබෙනවා. මේ නිසා නැව පාලනය කරගන්න නොහැකි මට්ටමකට පත් වූ නිසා කපිතාන් ඇතුළු නාවික පිරිස ජීවිතාරක්ෂක බෝට්ටුවකට නැගී නැවෙන් පලා යන්න ඇතැයි විශ්වාසයකුත් තිබෙනවා. එයට හේතුවක් ලෙස පෙන්වා දෙන්නේ නැව සොයා ගන්නා මොහොත වෙන විට එහි එක් ජීවිතාරක්ෂක බෝට්ටුවක් අතුරුදහන්ව තිබීමයි. ඒ කෙසේ වුවත් නැවේ නාවිකයන් ගැන මේ වනතුරු කිසිම හෝඩුවාවක් ලැබිලා නැහැ. මේ නිසා මේරි සෙලස් නැව ශාපලත් නෞකාවක් බවට ඇතමුන් විශ්වාස කරනවා. නැත්නම් කපිතාන් බෙන්ජමින් සහ ඔහුගේ පවුලේ අයගේ අවාසනාව මත මෙවැනි සිදුවීමක් වෙන්නට ඇති බවක් කියනවා. මේ ආකාරයේ විවිධ මතවාද තර්කයන් ගණනාවක් මේරි සෙලස් නැව හා බැඳී පවතිනවා. මේවායෙන් කුමක් සත්‍ය වුණත් නැත්නම් අපි කවුරුත් නොදන්නා සිදුවීමක් මෙයට හේතුව වුණත් අදටත් මේ පුවත සම්පූර්ණයෙන්ම අභිරහසක් විදියට පවතිනවා. ඒ වගේම ඔයා මේ කතාව අහන මේ මොහොතෙත් මේ ගැන තුරුතුරු ලෝකයේ කොතැනක හෝ පුද්ගලෙක් සොයනවා වෙන්නට පුළුවන්. ඒ තරම් ලෝකෙම අවධානය දිනාගත්ත විසඳිය නොහැකි අභිරහසක් බවට මේරි නැවේ කතාව ඉතිහාසයට එක් වෙනවා. මේ අද්භූත සිදුවීම මූලික කරගෙන මේ වෙන විට චිත්‍රපට පවා නිර්මාණය වෙලා තියෙනවා. ඒ වගේම 1884 වසරේදී මේ සිදුවීම අලලා සර් ආතර් කොනන් ඩොයිල් මහතා විසින් කෘතියක් පවා රචනා කරනවා. මේ ආකාරයෙන් මේ අද්භූත නෞකාව පිළිබඳ මතකය ලෝකවාසීන්ගේ සිත්වලින් තවමත් ඉවත් වෙලා නැහැ. වසර 150කට ආසන්න කාලයකට පසුවත් තවමත් නොවිසඳුණු අභිරහසක් වෙන්නේ
मेरी सेलेस्ट नौकाव अतहर दयागेम कपितान ब्रिग्स सह कार्य मंडल कुमक सिदुना दयान्नत अद्दटा बिसनीमट नह की अभिरासम इति नदा प्यारगना वीडियो गन वहागे अदहसत पहलिंट कमेंट करन्न वीडियो हुंदैनम अपो सब्सक्राइब करगेनम तवत केनकुट बलन्न शेयर करन्न तवत मेमनी वीडियो किन हमुनदुरु ओबट सुभ दवसा।